වීඩියෝ එක. චොංචින් වලින් බැහැලා ඉමිග්‍රේෂන් එකෙන් එළියට යද්දිම ෆෝන් ඔෆ් වුණ නිසා කිසිම වීඩියෝ එකක් ගත්තේ නෑ. මේ වීඩියෝ එක ගත්තේ දවස් එක අමාරකට පස්සේ. ළමයි ඔයාලා දන්නවද දන්නේ නෑ, චොංචින් වල ඉංග්‍රීසි කතා කරන්නෙම නැහැ. එයාලා කතා කරන්නේ එයාලගේ භාෂාව විතරයි. අනිත් එක තමයි එහෙ Google service එකක්වත් වැඩ කරන්නේ නෑ. ඒ නිසා අපිට ට්‍රාන්ස්ලේට් දාගෙනත් එයාලත් එක්ක කතා කරන්න බැරි වුණා. ෆෝනුත් ඔෆ් වෙලා හොටෙල් ලොකේෂන් එකත් හොයාගන්න බැරුව රණ්ඩු ගොඩකටයි ප්‍රශ්න ගොඩකටයි පස්සේ අපි හොටෙල් එකට ඇවිල්ලා මේ අපි ඇවිත් ඉන්නේ බර්ගර් කිං එකට. මේ තියෙන්නේත් අපි ඉංග්‍රීසි හොයාගන්න පට්ට ගේමක් දුන්න තැනක්. දැන් මේ කොහොම? එදා සර්ගේ ආසම ඇනිමේ කැරක්ටර් එකක් වුණ නරුටෝගේ බර්ගර් මීල් එකක් තිබ්බා. අපි ඒ මීල් එක තමයි ගත්තේ. ඒ මීල් එකට ටී-ෂර්ට් එකක් හම්බ වෙනවා. මෙතන මේ ටී-ෂර්ට් එක සයිස් එක සෙලෙක්ට් කරන ගමන් ඉන්නේ අපි. මේ තියෙනවා සයිස් එක. ෂොප් එක. කඩලා ගමු. කරා. එයා කවුද? නරුටෝ. එයා නරුටෝ. ඒ කවුද? එයා තමයි සස්කේ. මේ වෙද්දි චයිනා වල යූස් කරන අලිපේ ඇප් එක හදාගෙන තිබ්බේ නැති හින්දා හොටෙල් මෝල් එකේ විතරයි අපි ඇවිද්දේ. ඉතින් අපි අලිපේ ඇප් එක හදාගෙන බලන්න ගියපු තැන් ගැන වීඩියෝ එකක් ඕනද? කමෙන්ට් එකක් දාගෙන යන්න ළමයි. බයි.